මේ වාහන එහින් මෙහෙන් කපලා කොටලා හිම් රිද්දලා ග්‍රිල් කරලා හයි කරලා නෑ. ට්‍රැවලර් බාර් එක තියෙන වටිනාකම හදිස්සියකදී වාහන රිපෙයාර් වුණත් ලොකු ඇල්ලිල්ලක් අල්ලනවා. අයිබෝන් ඔන්න අද ඇවිල්ලා තියෙන අලුත්ම අලුත් භාණ්ඩයක් හයි කරලා එළියට යන්න යන්නේ රෝලර් ෂටර් කැනපි. ඉතින් ඒ හා එක්කම ලස්සනම ලස්සන රෝලර් බාර්. ඉතින් අපි කතා කරන්නේ අද කැබ් වලට හයි කරන නේද? රටේ තියෙන ලොකු පිස්සුවක් මේ දැන් අලුතෙන් වාහන එනවත් එක්කම වැඩිපුරම මේ ඩබල් කැබ් මාදිලියකට කට්ටියට හිත ගිහිල්ලා තියෙනවා. මොකද මගුල් ගෙදර යන්නයි, ගෙදර වැඩේටයි, වත්තේ වැඩේටයි ඔක්කොටම යූස් කරන්න පුළුවන් බිස්නස් එකේ වැඩේටයි වාහනයක් තමයි. ඉතින් මේ කැබ් කියලා කියන්නේ කැබ් ගත්තට වැඩක් නෑ. පිටිපස්ස තෙමෙනවා ගමනක් යනකොට බඩු ටික දාගෙන යන්න ගියාම ගෙදරින් කුරු කුරු ගානවා බෑග් ටික ඔක්කොම තෙමිලා කියලා. ඉතින් ඒකට හොයලා තියෙන ඔන්න උත්තරයක්. අලුතෙන් ඇවිල්ලා තියෙන රෝලර් ෂටර් කැනපි. ඉස්සර නම් ආවේ ඒකේ බඩු පටවගෙන යන්න බෑ. උඩට බඩුවක් දාන්න බෑ. නමුත් රෝලර් ෂටර් කැනපි එකේ තියෙන වටිනාකම තමයි ඉතින් ඔබ ගෙවන මුදලට වටිනවා. තෙමෙන්නේ නැතුව බඩුවක් දාගෙන යන්න පුළුවන්. ඉලෙක්ට්‍රික් රෝලර් ෂටර් කියලා කිව්වට අතින් පයින් උස්සන්න දෙයක්වත් නෑ. ලස්සන රිමෝට් එකක් එක්ක ඕපන් එකක් තියෙනවා, ක්ලෝස් එකක් තියෙනවා. ඉතින් මේ විදිහට ඕපන් කරගන්න පුළුවන් ඉලෙක්ට්‍රික් මෝටර් එකකින් වැඩ කරන්නේ රෝලර් ෂටර් එකක් විදිහට. ඉතින් ඇත්තටම හරිම වැදගත් මේක වාහනයකට කැබ් එකකට. මොකද හේතුව වාහනේ තියෙන වටිනාකම ගන්න නම් පිටිපස්සේ ට්‍රේ එකට අපිට බඩු පුරවගෙන තෙමෙන්නේ නැතුව අරන් යන්න පුළුවන් වෙන්න ඕනේ. මේක ඕපන් සහ ක්ලෝස් ලෙසින් තියෙනවා. ඕපන් කරන්නත් පුළුවන්, ක්ලෝස් කරන්නත් පුළුවන්. ඕපන් කරද්දි අර වගේ ලයිට් එකක් එනවා. ඒ වගේම ක්ලෝස් කරද්දි ඔටෝ මේ ලයිට් එක ඔන් වෙලා යනවා. ඒ වගේම තව ඕගොල්ලන්ට පෙන්වන්න ඕනේ මේකේ මේ වාහන එහින් මෙහෙන් කපලා කොටලා හිම් රිද්දලා ග්‍රිල් කරලා හයි කරලා නෑ. වාහනේට කිසිම හානියක් නොවන පරිදි ඔයගොල්ලන්ට පේනවා එන ඇලන් can එක එන සෙට් එකකින් තමයි හයි කරලා තියෙන්නේ. ඒ වගේම හයියත් හොඳටම තියෙනවා. ඉතින් මේ වගේ වැදගත් දෙයක් හරියට නිවැරදිව ඔබ ගෙවන මුදලට වටින සරලන මුදලට කරගන්න නම් ඔයගොල්ලෝ කතා කරන්න රංජිත් ස්ටිකර් එකට. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ලස්සනම ලස්සනම හැම බ්‍රෑන්ඩ් එකේ රෙඩ් ඇන්ඩ් බ්ලැක් මිශ්‍ර කරගත්ත 4x4 හැම රෝලර් බාර් සෙට් එකක් අපි දාලා තියෙනවා මේකේ. ඒකෙන් තවත් ලස්සන වැඩි වෙලා සහ සේෆ්ටි එකත් රෝලර් බාර් එක තියෙන වටිනාකම හදිස්සියකදී වාහනේ පෙරළුණත් ලොකු ඇල්ලිල්ලක් අල්ලනවා. රූෆ් එකත් සෙට් කරනවා. මොකද අතනින් මේ නැම්මත් එක්ක එන බටර් සෙට් එකත් එක්ක එන සේෆ්ටි බාර් එකක් විදිහට එයා ක්‍රියාත්මක වෙනවා. අනිත් පැත්තට හදිස්සි හරි වාහනේ පෙරළුණොත්. ඉතින් වාහනේ වටිනාකම වැඩි කරගන්න නම් මේ වගේ අලුත් අලුත් දේවල් ඉතින් අවශ්‍ය වෙනවා. ඉතින් රෝලර් ෂටර් කැනපි එක ගැන කතා කරොත් ඇත්තටම මේ වැදගත්කම වෙන්නෙම ගෙදරකට බඩු ටික දාගෙන යන එක. ඔය විදිහට ඔයගොල්ලන්ට මේක ක්ලෝස් කරගන්නත් පුළුවන්, ඒ වගේම ඕපන් කරගන්නත් පුළුවන්. ඉතින් හොඳ මෝටර් එකක් තියෙන්නේ. මේවා ගද්දී ඇත්තටම ක්වොලිටි 4ක් 5ක් එනවා. ඉතින් රංජිත් ස්ටිකර් කියලා කියන්නේ කුරුණෑගල අලංකරණයේ මහා ගෙදර බඩුවක් තේරුවොත් ගත්තොත් ඔබ ගෙවන රුපියලට හරියන විදිහට වටිනාකමක් ලැබෙන විදිහට අපි ඒ භාණ්ඩය තෝරනවා. ඒ වගේම අපි වග කියනවා මෝටර් එකට මොනවා හරි වුණොත් ඩැමේජ් වුණොත් අපි වග කියනවා. ඒ වගේම සමගින් මේ වගේ වටිනා දෙයක් කරගන්න නම් ඔයගොල්ලෝ කතා කරන්න ඕනේ කාටවත් නෙමෙයි. අලුත් පරණ ඕනෑම වාහනයක් සඳහා කනෙක්ට් වෙන්න පුළුවන්. ඔයගොල්ලෝ කතා කරන්න අපිට. අපි Toyota Nissan Mitsubishi ඕනෑම වෙහිකල් එකකට අපි මේ වගේ මොඩිෆිකේෂන් එකක් කරලා හයි කරලා දෙන්න පුළුවන්. ඒ වගේම BYD වුණත් BYD ශාකයක් එනවා, කැබ් එකක් ගහලා දෙනවා. BYD ශාකයකට වුණත් අපිට රෝලර් ෂටර් කැනපි දෙන්න පුළුවන්. කතා කරන්න ඕනෑම වාහනයක් සඳහා අපිට අලංකරණයේ මහා ගෙදර විශ්වාසයෙන් පළපුරුද්දත් මුසු කරමින් දක්ෂකම උපන් හපන් දක්ෂකම් ඉන්න සේවකයොත් එක්ක එකතු වෙලා ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් මේ වගේ සර්විස් එකක්. ඉතින් ඒක ලබා ගන්න ඒ වගේම අලුයම් පසු සේවය යම් අනතුරකට යම් ඩැමේජ් එකකට පත් වෙලා මොන හරි අවශ්‍ය වුණොත් ඒකත් අපි ඔයගොල්ලන්ට සමහර වෙලාවට අපෙන් ගන්න එක ෆ්‍රී සර්විස් එකක් හැටියට දෙනවා. මොකද මේ වගේ මෝටර් සවුත් වෙන්න පුළුවන්, පිච් වෙන්න පුළුවන්, එක එක ක්වොලිටි එකට එක එක මුදලට මේ වගේ දේවල් තියෙනවා. ඉතින් හොඳම ක්වොලිටි එකෙන් හොඳම දෙයක් ගන්න නම් කතා කරන්න රංජිත් ස්ටිකර් කුරුණෑගල මෙන්න තියෙනවා නම්බර්.